ඇත්තටම දල තියෙන ඇත්තෝ වැඩිය හෙල්ලෙන්නේ, දඟලන්නේ, කැටයම් දාන්නේ. ඇත්ත ප්‍රේමයක් තියෙන මිනිස්සු කැටයම් දාන්නේ නෑ. බොරු ව්‍යාජ ප්‍රේමයක් තිබ්බ තමයි ටී බී හායි චුක්කි බුක්කි කියලා කෑ ගහලා මේ මගේ පෙම්වතිය කියලා ඒකි කරේ තියාගෙන. හරිද? දැන් සාමාන්‍යයෙන් ප්‍රේමයේදී වෙන්නේ ගොඩක් තරුණයන්ගේ කිරි බොන්න ඕන නම් කිරි තිබහයි නම් කඩේට ගිහිල්ලා කිරි බෝතලයක් අරගෙන ඒක බීලා ස්ට්‍රෝ එකත් එක්ක ඩස්ට්බින් එකට දාලා එනවා. ඔය මං කියන වර්ගයේ කරන්නේ එළදෙනක් සල්ලි වලට අරගෙන බුරුල කටේ ගහගෙන විජේරාම විදන් උගේ ගොට්ට ඇවිදිනවා. මේ මගේ එළදෙන මට කිරි බොන්න ඕනේ. මේ ප්‍රදර්ශනාත්මකයි. හැබැයි අර ගැඹුරු ලස්සන ප්‍රේමයක් තියෙනවා. හෙල්ලෙන්නේ. හරි ලස්සනට ඇත් දළ දෙකත් එක්ක තමයි ඇතා යන්නේ. වෙන් වෙන්නේ.